DP කිට්ස් එක එකතු වෙලා ඉන්න පුංචි දුව පුතාලට කොහොමද? හැමදාම හොඳින් නේද? හරි. එහෙනම් පුංචි දුව පුතේ වෙනද වගේ මොන්න හරි අපූර්ව ලස්සන නිර්මාණයක් අරගෙන මම ඇවිල්ලා ඉන්නේ අදත්. මොකද්ද අද අපි කරන්නේ? අද කරන්න යන්නේ පුංචි දුව පුතේ ඔයගොල්ලෝ දැකලා තියෙනවා. ඔයගොල්ලෝ පොඩි කාලේ දැන් ඉස්සර මොන ලස්සන කාටුන් තිබුණා පුංචි දුව පුතේ. ගුවණෙන් යන්න පුළුවන් හැරි පොටර් වගේ අපූර්ව කතා තිබුණා. ගුවණෙන් යන්න පුළුවන් කොස්සු නිර්මාණය කරලා තිබුණා කාටුන් චරිතවල එහෙම නැත්නම් චිත්‍රපටවල. අන්න ඒ වගේ හරි අපූර්ව කාටුන් චරිතයක් නිර්මාණයක් විදියට හදාගන්නේ කොහොමද කියලා තමයි මම අද දවසේ කියලා දෙන්නේ. ඔන්න හරි අපූර්වට කොස්සකින් ආච්චි කෙනෙක් කොහොමද ඉගිල්ලිලා යන්නේ. අන්න ඒ විදිහ නිර්මාණයක් කරන්න පාට කඩදාසි ඕන වෙනවා අපට. ඉතින් මම අරන් ඇවිල්ලා තියෙන පාට කඩදාසි. ඔන්න මම නිර්මාණය කරන්න හදන්නේ පුංචි දුවේ පුතේ. අපි A4 කොලයක් අරගෙන ඔන්න ඒකේ අපි නිර්මාණය කරගන්නවා රවුම් භාගයක්. ඔයගොල්ලෝ දන්නවා දැන් අපි කොහොමද උපකරණයක් නැතුව ආධාරකයක් නැතුව රවුමක් ඇඳගන්නේ කියන එක අපි උගන්වලා තියෙනවා. කොටස තමයි අපි ආධාරකයක් විදිහට භාවිතා කරන්නේ. හරි. ඔන්න කපා ගත්තා. ඔන්න ඊළඟට අපි යන්නේ කොස්සත් එක්ක අපි ආච්චිය නිර්මාණය කරගන්න ඕනේ. ඔන්න වගේ කොටසක් අරගෙන පටියක් කපාගෙන දැන් මේ ක්‍රියාකාරකම් එකින් එක අපේ පුංචි දුර පුතාලට කියලා දෙන්න ඕනේ නැහැ. මොකද දැන් ඔයගොල්ලෝ අපිත් එක්ක එකතුලා ඉඳලා දිගින් දිගට මේක දුවලා ඉච්ච නිසා දන්නවා කොහොමද මේ නිර්මාණයක් කපාගන්නේ, එකතු කරගන්නේ කොටස් මොනවද එකතු කරගන්න ඕනේ වර්ණ කියන බව දැන් දුර පුතාලා හොඳින්ම දන්නවා. ඒක නිසා එකින් එක කියලා දෙන්න ඕනේ නැහැ. දැන් ඔන්න නිර්මාණයක් බලන් හිටියම ඔයගොල්ලන්ට පුළුවන් ලස්සන නිර්මාණයක් කරගන්න. ඔන්න පුංචි දුව පුතේ ඔන්න ඔය විදිහට දැන් මම මේ හදාගන්නේ අර අපි කිව්වපු ඉගිල්ලෙනවා කියන කොස්ස. දැන් හැරි පොටර් චිත්‍රපටියේ එහෙම රාක්ෂයෝ ඉගිල්ලෙනවා. එතකොට ඒ වගේ ඉස්කෝලේ ඉගෙන ගන්න දරුවෝ ඉගිල්ලෙනවා. මෙන්න මේ වගේ හරි අපූර්ව නිර්මාණ කාටුන් වල තිබුණ කාටුන් චරිතවල තිබුණා. ඉතින් ඒව චිත්‍රපටි වලට පාදක වෙලා තියෙනවා නිර්මාණ කරගන්න. අපි යන්නේ වගේ නිර්මාණයක් අද දවසේ ක්‍රාෆ්ට් එකක් විදිහට නිර්මාණයක් විදිහට කොහොමද පුංචි දූල පුතාලට මේ ඉදිරිපත් කරන්න කියන එක තමයි මේ කියලා දෙන්නේ. හරි. ඔන්න දැන් අපි ඊළඟට යන්නේ නිර්මාණේ ඉතුරු ටික කරන්න. අපි මේක පැත්තකින් තියලා ඔන්න මම දැන් අපි නිර්මාණය කරගන්න හදන්නේ ආච්චිව. මේ විදිහටම නැතුව අපි කියලා දෙන විදිහටම නැතුව පුංචි දුවල පුතාලට පුළුවන් හරි අපූර්ව නිර්මාණ ගන්න පත්තරයකින් සංගරාවකින් කපාගෙන ඒ වගේ වාඩිලා ඉන්න කෙනෙක් මේ කුඩින් තියාගන්නත් පුළුවන්.
දැන් මම ඔන්නේ ආච්චිගේ ඔළුවට නැත්තම් ඒ රූපේ ඔළුවට එකතු කරගන්නවා කැප් එකක්. ඔයගොල්ලෝ දැකලා තියෙනව නේද? හැරි පොටර් එහෙම චිත්‍රපටයේ තියෙන කැප් එක තියෙන විදියක් තියෙනවා. ඒ රටාවක් තියෙනවා. අන්න ඒ හැඩයට අපි ඒ හැඩයට පුළුවන් තරම් අපි හැඩවලට ලං වෙන්න ඕනේ. ඒකෝට තමයි පුංචි දුවේ පුතේ අපි නිර්මාණයේ සාර්ථකත්වය රැඳිලා තියෙන්නේ. ඒ තියෙන හැඩතල වලට පුළුවන් තරම් අපි ආසන්නයට හෝ යන්න ඕනේ. හරි. ඔන්න මම දැන් මේ කොටස ඔන්න උතන්ට එකතු කරගන්න. මෙයාට කකුලක් අපි අපේ පැත්තට පේන විදියට කකුලකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අතක් එකතු කරගන්න ඕනේ අපි. ඔන්න ඔය විදිහට දැන් අපි බලමු මෙයා යන්නේ කොහොමද. මෙයාව කොහොමද අපි දැන් අපේ ටේබල් එකක් උඩ තියලා මෙයාව යන විදිහට පෙන්නන්නේ. ඔන්න පුංචි දිය පුතේ ඔන්න ඔය විදිහට පුළුවන්. ඔන්න ඔය විදිහට පුළුවන් ලස්සන ඔන්න රාශියක් එහෙම නැත්නම් හැරි පොටර් චිත්‍රපටයේ කොස් එකේ ඉඟිලෙන කෙනෙක් අපි ලස්සනට ටේබල් එකක් උඩ තියන්න අපි නිර්මාණයක් විදියට හදාගන්න විදිය තමයි ඔන්න කියලා දුන්නේ. හරි. ඉතින් මෙන්න මේ වගේ හරි ලස්සන නිර්මාණ කියලා දෙන්න මම දිගින් දිගටම DP Kids එක එක්ක වෙලා ඉන්න නිසා ඕගොල්ලෝ ගෙදරට වෙලා පරිස්සමෙන් මෙන්න මේ නිර්මාණات හදා බලන්න. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.